अनिपतिंगत्वत्मेविनकोट जनता विमुक्ति पेरमुन तवत् बामांसिक पक्ष प्रगतिशीली पक्ष कलाकरुणके संविधान युद्ध संविधान वृत्ति समिति गोवि संविधान धीवर संविधान अतुलु विशाल संविधान राशक एक राशि करें अपे रटे इतिहास निर्माण वेच्च दैवंतम पुलुलतम गैमुरुतम समाज व्यापार देशपालन व्यापार गुटनगमें तीन महाजन व्यापार गुटनगमें तीन सापितनो अभी मेत काल अत्कर्गत दैवंतम जग्रहण तमाय अब पुलांगला तीनो विविध खंडायाम एकमरमुन एक करगेन महाजन व्यापार खदन ये महाजन व्यापार टद अपे समाज विशाल पिलिगनीम खेदिला तीनो ये महाजन व्यापार वट दिनेंदिन अपे रटे जनता एकतुवेमिन तीनो अलु समाज निर्माण करीमट अलुत बलापुर सहित पिरिस एकतुमिन तीनो एदा समस्या असुवट असुनमेदी मियगी अपे सहोदरुन दैहिन देक्के नैति विशाल पिरिसक तरुण पिरिसक अभिधानकोट अलु समाज खदान एक इनसा अभी काटत विश्वास युतु जैग्रहण पिन विश्वास युतु यदा समस्या असु अटासु नमे काले मरादू अपे मुद्रगत अपे प्रेमणीय सगेन गे बलापोर्तु इटुकल हकीकन विश्वास युतु देशपालन क्रियमट अपट पूलांगला तीन अभी कापे लुकुम जैग्रहण आदरणीय सहोदर सहोदरियनी वह कौरुद्धन्न इतिहास हेमटकम सत्यमने इतिहास लियाने भोटगत्वत् जायग्रहण गर्भकांडाय यदा समस्या असुवट असुनमे अपे अपे व्यापारे पराजय पत्कला पराजय पत्तुना ऐसा इतिहास लिव्वे जायग्रहण गर्भु मिलिटरीवादी अधिपतिवादी धनपति कांडाय ऐसा उनके इतिहास तुल हेमटकम जनता विमुक्ति पेरमुन ए मोहतेदी पत्कला दिब्बे कैरलिकारुवन त्रस्तवादी हेटियट मेक अपट विराक् लोक इतिहास पुराम पोदुदयाक अभी दो मेहताकनकाम अपेरटे यदा सरसी दहाटे विमुक्ति अरगले सटंकरपु ब्रिटन अधिराज्यवादी सटंकरपु आय सलक्वे जाति द्रोही हेटियट यदाउन त्रस्तवादी गुणा जाति द्रोही गुणा सलक्वा यदा अटसी हतलिस अटे मातले करल हतिकरपु पुरंगपुला प्रमुख पिरिस सलक्वे जाति द्रोही हेटियट अभी दो इतिहास जैग्रहायकिन अधिराज्यवादीन ओण सलकुवत् पुदु जनता हदवत्टे वीर हेटीट अभी तो नवागे मतमाय यदा समस्या असुवाट स्वामी काले अपे उदुरगत् अपे सहोदरुंट धनेश्वर पांतिय अपे सतुरान कुमन नम पट बेंदात कुमन अवल नगवात ए हेमदनाम अपे अपे हदवत्तुलत मेरटे युक्ति करो सुंग हदवत्तुलत हेमदाम वीर इनलेस सिहिपत् करना वीर इनलेस सदा कल्पातिना किल विश्वास कपटतिय दैंग अभी कल्पना करा मे मेल महावीर समर्वेदी अतीत पीलिम चुट्ट कथा कल के मगत हेतु तमें दम्य अभी कथा अवर्द तीहकट कलीन सिद्धिया मे मोहते अवर्द हतलिएक वयसकिन कटिया मतके तीनता अडुए ये सिद्धि अदि दु अभी रटया तुड़ इतम व्यरदी मतया पालक पंथिंग सिंग अपने वृद्धवादी सिंह तहवर क्रमें तीन वचन पव तहवर कल तीनों निवर्दगा बरी अमार मट्टम अभी दंड इतर वचन कैन मुकद अस्त वचन कैन असुअट स्वामी भीषण गल असुअट स्वामी असुअट असुनमे भीषण असुअट स्वामी जेवीपी भीषण इकट्ठा दालती दंग एत्रो असुअट स्वामी कालती मैंने जेवीपी भीषण अद नैदा समस्या असुअट स्वामी कालती मैंने एक्सा जातक पक्षे भीषण राज्य भीषण आगे राज्य मर्दन आगे यूएन पी भीषण आगे भाई अपे मुल समाज तुम यूएन पी भीषण कथा कर अरे जेवीपी भीषण के कथा करना इतिहास विकृति करला अपे मत वरद पटवला अलु बलवेग तरुण खंडा नुमगे सदावेच मतवाद क्षमता मरगान तमन कौरुद्धनो अभी मे देश पालन करना अभी युद्ध समस्या अनुहोत्र मे पक्ष पटंग दवासी मेदक्वाद विशिपाकसे मे प्रश्न उत्तर दिल दीन अरे क्वच्चर उत्तर दुनम अपे समाज पवतीनो वरदी मत असुअट स्वामे जेवीपी भीषण क्या असुअट स्वामे अभी विशाल देवल करागेला मत हती अभी अभी पक्षी कौरु हरि कुमन रूपाण संवाद गिया संवाद प्रश्न कहानो कौरु हरि असुवाड़ स्वामी मुखद कर भाई एक कहान एक सज्जा पक्षी मैं ये प्रदा तभी गेला एक है वो एक महादेवी एक कहानो और मेहमान कहना आप कहानो असुवाड़ स्वामी मुख कर उन्होंने दिखेला ऐसा मन कल्पना करा अपने इतर केला तिब्बुनाथ अपे आलू
පරපුරක් ඉන්න අපේ අලුත් නංගිල මල්ල දූල පුතාල ඉන්න නිසා මේ 88 89 කොහොමද නිර්මාණය වුනේ කියලා පුංචි වෙලාවක් කරන් කතා කරන්න ඕනයි කියලා නැවතත් 1988 89 කාලය ඉබේ පහළ වුණේ නැහැ කෝපපාතික දෙයක් නෙවෙයි ඒක නිර්මාණය කළපු දෙයක් කවුද ඒකට දිවිච්ච එක් සජ්ජාතික පක්ෂයෙක් ඒක ඉතාමත් දේශපාලනික කියෝගත් යුද්ධයක් අපි කවුරුත් දන්නෝ 1977 එක් සජ්ජාතික පක්ෂ බලයට එනකොට ජයවර්ධන මහතා ජනාධිපති වුණාම ජනාධිපති ජයවර්ධන මහතා බලය ගත්තට පස්සේ ඔහුට තිබ්බ මේ රටේ අරමුණක් ඒක තමයි මොකද්ද ඒ වෙනකොට ලෝකයේ තුල නිර්මාණය තිබිච්ච අධිරාජ්‍යවාදීන්ගේ න්‍යාය පත්‍ර වෙච්ච විවෘත ආර්ථිකය නව ලිබරල් වාදය ඒක කොල්ලකාර විවෘත ආර්ථිකය අපේ රට තුල ස්ථාපිත කිරීමේ අරමුණක් ඔහුට තිබ්බා එතකොට ඔහු දැනන් හිටියා ඒක කරන්න බෑ ඔහුට වමේ ව්‍යාපාර ශක්තිමත් තියෙද්දි ඒක කරන්න බෑ ඔහුට වෘත්ති සමිති ව්‍යාපාර ශක්තිමත් තියෙද්දි ඒක කරන්න බෑ ඔහුට ප්‍රගතිශීලී ශක්තිමත් තියෙද්දි නිසා ඔහු පටන් ගත්ත මොකෙන්ද ඉස්ලාම තමන්ට බලය එකතු කරගත්තා ඊළඟට වමේ ව්‍යාපාර ප්‍රගතිශීලී ව්‍යාපාර මර්ධනය කිරීම සඳහා වෙච්ච ක්‍රියා මාර්ග ගන්නවක් ගත්තා අපිට මතකයි 1977 අගමැති වෙලා එක දවසකින් තමන් ලැබිච්ච අසීමිත බලය 6-5 බලය පාවිච්චි කරලා 1978 ව්‍යවස්ථාව අලුතෙන් ව්‍යවස්ථාවක් හදලා විදායක ජනාධිපතිකෙන් බඩපත් වුණා සහ විදායක බලයක් තමන් අතර ගත්තා කිසිවෙකුට ප්‍රශ්න කළ නොහැකි කිසිවෙකුට අධිකරණ ක්‍රියාමාර්ග ගන්න බැරි කිසිවෙකුට වළක්වන්න බැරි ඔහුගේ භාෂාවෙන් කියනවා නම් ගැහණියෙක් මිනිහෙක් කිරීමට සහ මිනිහෙක් ගැහණිය කිරීමට හැර අනිත් ඔක්කොම කරන්න පුළුවන් මහා දෙවන්ත බලයක් එකතු කරගත්තා සපේ රටේ අපේ රටේ ඛේදවාචක පටන් ගත්තේ එතනින් ඒ විදායක ජනාධිපතිකම තමයි තාමත් මේ ගමන් කරමින් තියෙන්නේ සපේ රටේ අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාද ගැන කතා කරන කවුරුවක්වත් අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයේ මළගම හඬවපු මේ විදායක ජනාධිපතිතුමා නිර්මාණය කිරීම ගැන කතා කරන්නේ නැහැ ජයවර්ධන මහත්තයා ඒක තමයි ඇත්ත ගත්තොත් අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයේ මළගම සම්පන්න කරපු ප්‍රධාන දවස එක් සජාතික පක්ෂය එතනින් පස්සේ ඔහු පටන් ගත්ත ඔහුගේ ආර්ථික දේශපාලන ක්‍රියාවලිය ඉස්සරහට ගෙනියන්නේ අපේ රටේ නිල නෝන සන්නද්ධ කණ්ඩායම ඇදී ඔහු අපිට මතකයි රාජ්‍යායතනවල මිනිස්සු අරගෙන එකතු කරලා නිල නෝන සන්නද්ධ කණ්ඩායම ඇදුවා ඒකලෙ මට මතකයි දිවයින පත්‍රයේ ඔක නමක් කිව්වා තත් සංස්ථාව කියලා ජයර්ගේ තත් සංස්ථාව මැර කණ්ඩායමක් ඇදුවා ඒ මැර කණ්ඩායම දාලා කම්කරුවන්ට පහර දුන්නා සෝම්පලක කම්කරුවෙක් 1980 මරා දැම්මා 1980 ඇති වෙච්ච චූලි වර්ජනේ කුඩුපට්ටම් කරලා ලක්ෂ ගණන් කම්කරු එළියට දැම්මා කම්කරු පන්ති මර්ධනය කළා ශිෂ්‍ය ව්‍යාපාර මර්ධනය කරන උත්සාහ කරමින් සිටියා ඒ නිසා ඔහු දිගටම මේ මර්ධන කාර්ය ක්‍රියාව අරගෙන ගියා හැබැයි ඔහු දැක්කා ඔහු අරගෙන යන ඔහුගේ මේ නව ලිබරල්වාදී සමාජ ආර්ථික ක්‍රියාවලියට ඔහු කරන මර්ධන කාර්යීත්වයට එරෙහිව ඔහුට තිබිච්ච ප්‍රබලම අභියෝගය තමයි ජනතා විමුක්ති පෙරමුණ ජනතා විමුක්ති පෙරමුණ 1976 න් පස්සේ ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලනේ ප්‍රසිද්ධ දේශපාලනට ඇවිල්ලා අපි මේ මහා දේශපාලන තුල කටයුතු කරමින් ගියා අපි ඒ කාලේ නගර සභා ඡන්දේ තරඟ වැදුණා 1981 සංවර්ධන සභා ඡන්දේ තරඟ වැදුණා අපිට අපේක්ෂකව 13ක් පත් කරන්න පුළුවන්කම තිබුණා අපි ගමනාංග සහෝදරයත් කොළඹ දිස්ත්‍රික්කයේ ඒක මන්ත්‍රීවරේ සංවර්ධන සභා ඡන්දේදී ඊළඟට ජනාධිපතිවරණය ආවා ජනාධිපතිවරණට අපි රෝහණ සහෝදර තරඟ වැදුණ නිසා අපි මෙතිවරණ තරඟ වැදීමින් ජනතාවට කරුණු කියා දෙමින් දෙවෙන්ත දේශපාලන ව්‍යාපාරයක් ගොඩනගමින් හිටියා ජයවර්ධන මහතා දැක්කා ඒ දේශපාලන ව්‍යාපාර තමයි ඌසරා තියෙන බරපතලම අභියෝගය කියලා. මොකද ඌ ඒ වෙනකොටත් ශ්‍රී ලංකස් පක්ෂය දුබල කරලා තිබ්බේ. ශ්‍රී ලංකා කඩලා තිබ්බේ. ශ්‍රී ලංකස් පක්ෂයේ නායකයව එදා හිටපු සිරිම බණ්ඩාර මහත්මයාගේ ප්‍රජාතිය අහෝසි කරලා තිබ්බේ. ශ්‍රී ලංකස් පක්ෂයේ ප්‍රජාතිය අහෝසි කරලා පක්ෂ දෙකට කඩලා කැලේ කන්නඹලා විපක්ෂය දුර්වල කරා. හැබැයි ඌට දුර්වල කරන්න බැරුණේ ජනතා විමුක්ති පෙරමුණ. ඌට ජනතා විමුක්ති පෙරමුණ දුර්වල කරන්න බැරුණා. ජනතා විමුක්ති බයවත් කරන්න බැරුණා. ජනතා විමුක්ති පෙරමුණ ධන ගස්සන්නත් ඌට බැරි වුණා. එනිසා ඔහු දැක්කා ඔහු ඉස්සරහ තියෙන අභියෝගය ජනතා විමුක්ති පෙරමුණ කියලා. එනිසා ඔහු ඒකට ක්‍රියාමාර්ග තීරුව එක තමයි 1983 දී උතුරු ඇති වෙච්ච බෝම්බ පිපිරීමක් සමග නිර්මාණය වෙච්ච කළු ජූලිය පාවිච්චි කළා. ලංකාව තුළ දෙවෙන්ත දෙමළ විරෝධී ක්‍රියාවලියක් ආරම්භ කළා. මේ මහා දෙවෙන්ත කළු ජූලිය පදනම් කරගෙන කළු ජූලි නිර්මාණ කළ එක්සත් ජාතික පක්ෂය තමන්ගේ මැරයෝ දාලා නිර්මාණය කරපු දෙමළ ජනතාවගේ ජීවිත ඝාතනය කරපු දෙමළ ජනතාවගේ කඩ ගිනි දීපු මේ මහත් කළු ජූලිය පදනම් කරගෙන ඔහු ජනතා විමුක්තිය තහනම් කළා. එනිසා අපි අහන්න ඕන ප්‍රශ්න තමයි මොකද්ද? 1987-88 පිළිබඳව ජනතා විමුක්තියෙන් ප්‍රශ්න කරන ඕනකෙන් අපි පළවෙනි ප්‍රශ්න අහන්න ඕන මොකද්ද? ප්‍රජාතන්ත්‍රවාදී දේහය තුල ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලන තුල ඉතාම හොඳින් කටයුතු කරමින් හිටපු ජනතා විමුක්ති පෙරමුණ කිසිදු චෝදනාවක් නොතිබි ජනතා විමුක්ති පෙරමුණ 1983 දී තහනම් කළේ ඇයි කියන ප්‍රශ්නෙට එක්සත් ජාතික පක්ෂයයි අපට අවලංගන හැම මහත්යෙක්මයි උත්තර දෙන්න ඕන පළමුවෙන්. එහෙනස අපි කියන්නේ 1988 89 මතක් කරලා
අපට අවලාද ගන්න අපට හිරේ මතපතුරුණ හැම මහත්යෙක්ම ඉස්සෙල්ලම උත්තර දෙන්න උනා 1983 දී ජනතා විමුක්ති පෙරමුණ අසාධාරණ ලෙස අයුක්ති සහස්ත තහනම් කිරීම හරිද වැරදිද ඒකට උත්තර කපට උන සර අපි කියන එකට උත්තර දීලෙන් කවුරක්වත් එකට ඇඟිලි දික් කරන්නේ ඒක වැරදි කියලා කවුරක්වත් තාම එක්සත් ජාතික පක්ෂය ඇඟිලි දික් කරන්නේ එනිසා මේ සිද්ධියේ ආරම්භයේ හට ගැනීම මුල හොයන්නේ නැතුව ඒගොල්ලෝ ප්‍රතිඵලය ගැන කතා කරන්න පටන් ගන්න තියෙනවා 1983 පේ පක්ෂය තහනම් කළා තහනම් කරාම අපි අවුද ගත්තද නැහැ තහනම් කරාම අපි තීන්දුවක් ගත්තා තහනම තුල වැඩ කරනවා කියලා ඇයි ඒ අපේ පන්තියේ දේශපාලනය කිරීමේ අයිති අපට තියෙනවා අපේ පන්ති දේශපාලනය අපේ රටේ පීඩාවට පත් වෙච්ච දුක්ඛින ජනතාවගේ විමුක්ති වෙන කරන දේශපාලන කරන්න අපිට කායින්ම ලයිසන් ඕනේ එදත් ඕනේ අදත් ඕනේ හෙටත් ඕනේ අපට ඕනේ ජනතාවගේ සහයෝගය විතරයි අපි කල්පනා කරා අපේ දේශපාලන කරන අන්තිකල් තින්දු කරන ජයවර්ධන මහත්තයා අයිතියක් නැහැ ඒක අපේ අයිතියක් නිසා ජයවර්ධන මහත්තයාගේ තහනම යටතේ අපි අපේ දේශපාලන කරනවා කියලා අපි තින්දුවක් කරගෙන අපි තහනම තුල දේශපාලන කරා හැබැයි අපි සන්නද්ධ උනේ නැහැ මේ දේශපාලන කරන් යනකොට අපි මුලින්ම කරා මොකද කරේ අපි අවුරුදු දෙකක් උත්සාහ කරා අපේ පක්ෂයට හරිව පනෝපු මේ අසාධාරණ තහනම යොත් කරගන්න ඒ වෙනුවෙන් අපි කොච්චර දේවල් කරාද අපි රටේ ජනතාව දෙනුවත් කරා පෝස්ටර් ගැව්වා රෝහණ විජිත සහෝදරයා ඒ කාලේ සැඟවි සිටගෙන ජනාධිපති ලේකම්ට ලිව්වා තහනමවත් කරන්න කියලා අගවිනිසුතුමාට ලිව්වා අපේ රටේ විපක්ෂයේ ඉන්න ප්‍රධානීන්ට ලිව්වා ජාත්‍යන්තර ශම ආයතනයට ලිව්වා මේ වගේ අපිට ලියන්න පුළුවන් හැමෝටම ලියලා මේ තහනමවත් කරගන්න සඳහා වෙච්ච උත්සාහයක් දරුවා අපි හැබැයි ජවදන මහත්තයා ඒ කිසිවට ඇහුම්කන් දුන්නේ නැහැ ඔව් නව සමාජ පක්ෂය තහනමවත් කරා ඔව් කොමියුනිස්ට් පක්ෂය තහනමවත් කරා හැබැයි ජනතා විමුක්ති පෙරමුණේ තහනමවත් කරේ නැහැ ඔව් ඒක දිගට පවත්තන් ගියා ඊට පස්සේ පවත්තන රමතර ඔව් කුමන්තර ක්‍රමෙන් හිටියා රෝහණ සෞදර මරන් රාජිකතු අත්‍රමුඩු ගන්න නියෝගණයකුත් කරා අපේ පක්ෂයේ නායකයන්ගේ හිස්සට මුදල් මිල කරා කවුරු හරි කෙනෙක් ඔත්වත් දුන්නොත් එන්ටක් රුපියල් 50000ක් දෙනවා කියලා කිව්වා ඒතර ඒ එලෙස අපේ පක්ෂයේ මර්ධනය කරන්න ඕ පිටිපස්සෙන් හඹාගෙන ආවා ඉන්න අතර වෙන්නේ නැතුව 1985 85 වෙනකොට අපේ සහෝදරු මරා දාන්න පටන් ගත්තා අපිට මතකයි මුලින්ම අනුරාධපුරයේදී දිසානායක සහෝදරෙක් ඝාතනය කළා ඊට පස්සේ මාතර තල්පාවල ධර්ම සහෝදර ඝාතනය කළා සා අපි වැඩ කරමින් යනකොට අපි අවුදු ගන්න නැතුව ඉඳද්දිත් අපි සහෝදරු ඝාතනය කිරීමට ඔවුන්ගේ ආණ්ඩු කටයුතු කරමින් හිටියා එහෙම වෙනකොට තමයි ජනතා විමුක්ති පෙරමුණට දේශපාලනය කිරීමට වෙන කිසිම මාවතක් නැති වුණාම අපට තෝරා ගැනීමට අකමැත්තෙන් ඔයතුලා තියෙන එකම මාවත අවි ගැනීමුණාට පස්සේ අපට සිද්ධ වුණා අවි ගන්න ඒක අපේ කැමැත්ත නෙවෙයි අපි වෙතෙන්ට තල්ලු කරපු නිසා අපිට එහෙම කරන්න සිද්ධ වුණා මොකද අපි දන්නවා ඒ ආයුධ වලින් කරන දේශපාලනයේ තරම් මට සිලුට නැහැ කියලා අපි දන්නවා මේ වගේ සරල නැහැ කියලා අපි දන්නවා නමුත් අපට එදා වෙන මගක් තිබුණ නැහැ තෝරා ගැනීම තිබිච්ච එකම මග සටන් කිරීම නම් අපට සිද්ධ වුණා ඒ මග තෝරගන්න ඒත් අපි ඒ සටන් කිරීමේදී අපි සංයමයක් තියාගෙන හිටියා ඔබ දන්නවා ඒ කාලේ 1987 දී ඉන්දුලංකා ගිවිසුම අස්සම් කරා ඉන්දුලංකා ගිවිසුම අස්සම් කරලා ජනතාවට හොරෙන් ජනතා විරෝධ දනසලකා ඉන්දියන් හමුදාවක් ලංකාවට ගෙන්නුවා දැන් මේ අපේ රටේ බොහෝ දෙනා ඒ ඉතිහාසය ඒ තත්ත්වය අමතක කරලා තමයි කතා කරමින් යන්නේ ඉන්දුලංකා ගිවිසුමක් අස්සම් කරාද කියලා කවුරක්වත් දැන් දන්නේත් නැහැ ඒ ගිවිසුමේ ප්‍රතිපලයක් ලෙස ඉන්දියන් හමුදාවක් ලංකාවට ආවා කියලා කවුරුත් කල්පනා කරන්නේ නැහැ ඉන්දියන් හමුදාව ලංකාවට ගෙන ඒ ගිවිසුම අස්සම් කරපු දවසේ එදා ඉන්දියාවේ අගමැති රජීව් ගාන්දි මහත්තයා ලංකාවට ආවලා ගිවිසුම අස්සම් කළා ආචාර්ය පෙළපාලයක් තිබ්බා ඒ ආචාර්ය පෙළපාල යනකොට නාවික හමුදාවේ බටෙක් සොල්දාදුවෙක් තමන්ගේ රයිෆල් එකේ බට් එකෙන් සජුදාන්ගේ බෙල්ල අරගෙන ගැහුවා කියලා කවුරුත් දන්නේ නැහැ සොල්දාදුවෙක් ගැහුවා ඔව් ජනතා විමුක්ති පෙරමුණේ මොකද දෙවන්ත විරෝධයක් තිබ්බා මේ ඉන්දුලංකා ගිවිසුමේ ඉන්දුලංකා ගිවිසුමට එරෙව අපේ රටේ මහා සංගරත්නේ පාරට බැස්සා ජනතා පාරට බැස්සා ඒකට විපක්ෂයේ හිටපු ශ්‍රීමා බණ්ඩාරනායක මහත්මයත් එක්ක මහා පාරේ වාඩි වුණා දෙවන්ත විරෝධයක් නිර්මාණය වුණා ඒ විරෝධයෙන් මොකද කළේ ඒ විරෝධයට වෙඩි තියලා මර්ධනය කළා හෙලිකොප්ටර් වලින් ගිහලා වෙඩි තිබ්බේ ඒ විරෝධතා පෙළපාලිවලට සාමකාමි පෙළපාලිවලට ජනතාව කියපු විරෝධතා පෙළපාලිවලට හෙලිකොප්ටර් වලින් ගිහලා ජයවර්ධන මහත්තයාගේ ආණ්ඩු වෙඩි තිබ්බා වෙඩි තියලා 140 ගණක් ඝාතනය කර එක දවසක් ඇතුළත එතකොට නිසා මේ ඉතිහාසයක් අමතක කරලා තමයි දැන් මේ හිටපු ගමන් මතුවලා තියෙන මොකද JVP බීචනක් කතා කරන්න පටන් ගන්න තියෙන්නේ. එවැනි තත්ත්වයක් වුණාට පස්සේ ඒකට එක සටන් කරන්නේ නැත්නම් ඒගොල්ලෝ මිනිස්සු නෙවෙයි. නිවටේ. අපට එහෙම නිවටේ එන්න පුළුවන් කමක් නැතුව අපි සටන් කරන්න පටන් ගත්තා, අවුදු ගත්තා. ඒකෙන් පස්සේ තමයි 1988 සමයේ දේවල් සිත් නිර්මාණය වුණේ. ඒ නිසා 1988-89 කිසියම් දෙයක් නිර්මාණය වුණා නම් ඒකේ වගකීමේ 90%ක් බාර ගත යුතු තියෙන්නේ කවුද? එක්සත් ජාතික පක්ෂය. ජයවර්ධන මහත්තයා.
එවිතරක් නෙමෙයි මේ සමාජයේ ප්‍රජාතන්ත්‍රවාදී කෙනෙක් කතා කරන බොහෝ මාත්‍රුවේ දා නිහඬව හිටියේ ජනතා විමුක්ති පෙරමුණ ප්‍රයන්තවාද දෙන කතා කරන්නේ ඔව් කවුරක්වත් අධිරාජ්‍යවාදීන්ගේ සහාය ලබාගෙන ඉන්දියාව සහාය ලබාගෙන එක්සත් ජාතික පක්ෂයේ ජනතා විමුක්ති පෙරමුණ සමූල ඝාතන කරන දරන උත්සාහය එරෙහිව තමයි අපට තරඟ සිද්ධු නිසා එක පැත්තෙන් අපි අපේ දේශපාලන කිරීමේ අයිති වෙනින් සටන් කරා අනිත් පැත්තෙන් අපි මෝබිම යටත් කිරීමට ඒක සටන් කරා ඔබ අපි අහන ඔබෙන් විදේශ හමුදාවක් ගැනල්ලා ගිවිසුම් අස්සන් කළ ගැනල්ලා අපේ මෝබිම යටත් කරන්න කටයුතු කළාට පස්සේ විදේශ හමුදාවක් අපේ බිමට බැස්සට පස්සේ ඊට හේරව සටන් කරන්නේ නැත්නම් රටක මිනිස්සු ඒ මිනිස්සු නෙවෙයි සේ සටන අපට තිබුණා අපි සටන කළා ඒක ප්‍රතිඵල තිබ්බා අන්තිමට ප්‍රේමදාස මහත්තයර සෙද්දුනා ඉන්දින හමුදාපෝ යවන් ඉන්දින හමුදා නැවත යන්නේ ජනතා විමුක්ති පෙරමුණ එදා දේශ ප්‍රේමී කණ්ඩායම් සටන් කරේ නැත්නම් ඒ නිසා එවැනි ඉතිහාසයක් තුල තමයි 1988 නිර්මාණය වෙන්නේ ඒ ඉතිහාසය තුලේ ඒ වෙලාවේ තමයි ජවර්ධන මහත්තයලා මැර කණ්ඩායම් හදලා නිල නොවන හමුදා කණ්ඩායම් හදලා කොල්ලකොටි අරකොටි මේ කොටි ඔක්කොම හදන් ඉඳලා හදලා අත් විශාල ගහනක් අපේ සමාජයේ ඝාතනය කළා අපි සතුන් සමානේ 50000 60000 අතර ප්‍රමාණයක් මේ රටේ දේශ ප්‍රේමී පුරවැසියන් සටන් කරපු අය ඝාතනය කළා ඔවුන් කවුරු සටන් කළේ Tamanට කිසිවක් ඉල්ලලා නැවේ ඔවුන් සටන් කරේ හොරෙන් ගස් කපන්න ගිහිල්ලා හොරෙන් පස් ගොඩ දාන්න ගිහිල්ලා නැත්තම් මද්දවෙ ගේන්න ගිහිල්ලා මරිච්ච අය නෙවෙයි කවුරක්වත් ඔවුන් හැම කෙනෙක්ම තමන්ගේ ජීවිතයේ ඉතාමත් වටිනා කාලේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ තමන්ගේ ජීවිතයේ අධ්‍යාපන ලබන කාලේ අපේ තරුණයන් තමන්ගේ ජීවිතයේ තුරුණ අවධියේදී රට වෙනුවෙන් කල්පනා කරලා තමන්ට කිසිවක් බලාපොරොත්තු වෙන්නේ නැතුව මේ සටනට ඇවිල්ලා ජීවිත පරිත්‍යාග කරා. ඒ සටනේදී තමයි අපි පස්සේ නිර්මාතෘවර රෝහණ විජිර සහෝදර අත්නට අරගෙන අත්අඩංගුවේදී මරා දාන්නේ. ඒ සටනේදී තමයි අපි පස්සේ හිටු ප්‍රධාන ලේකම් උපතිස්ස ගමනාගේ සහෝදර අත්අඩංගුව අරගෙන අත්අඩංගුවේදී මරා දාන්නේ. ඒ වගේම අපේ දේශපාලන මණ්ඩලයේ සෝමන් සෝදර ඇරෙන්න හිටපු හැම කෙනාම අරගෙන ඝාතනය කළා අත්අඩංගුවට අරගෙන ඝාතනය කළා ඒකට බොරු ගොඩක් කිව්වා අපි මධ්‍යම කමිටු සෞදුව ගොඩක් ඝාතනය කළා පක්ෂය විනාශ කරන්න ඕන් කටයුතු කළා ඒ නිසා අපේ පක්ෂය විනාශ කරන්න 1983 සිට අරගෙන ගියපු අකණ්ඩ ක්‍රියාවලියක ප්‍රතිඵලක් තමයි අපිට 1988-89 දී අපේ සෞදුව ගොඩක් නැති වෙන්නේ ඒ නිසා ඒක නිකම් මොකක්වත් නැති වෙලාවක ජනතා විමුක්ති පෙරමුණ ආයුධ අරගෙන 1988-89 නිර්මාණය කරගත්ත නෙවෙයි ඒක අපිට මගහැර යන්න බැරි මට්ටමට අපි බිත්තියට හේතු කළා සටන් වදින බල කරාට පස්සේ ඇතිවෙච්ච දෙයක් නිසා ඒක එහෙම තේරුම් ගන්නවා මිස වෙනම තේරුම් ගත යුතු නැහැ. ඒ සටනේදී අපි විශ්වාස කරනවා සටන් කරන අයගේ හැම පැත්තෙම අපි පැත්තෙම අඩුපාඩුම සිද්ධුනා අපි කිව්වා ඒ අඩුපාඩුම අපි දකිනවා කියලා. මොකද අවියරං කරන සටනක් කියලා කියන්නේ තේපෙන් සාදයක් නෙවෙයි. ඒක බොහොම ලස්සන සංවාදයක් කරන එකක් නෙවෙයි. ඒක ඇතුලේ අඩුපාඩුම වෙන්න පුළුවන්කම දෙනවා. ඒත් මං හිතන්නේ ඒ සටනක් තුලත් අඩුපාඩුම අවම කරගන්න ජනතා විමුක්ති පෙරමුණ සහ දේශප්‍රේම කණ්ඩායම් සමත් වෙලා තිබුණා. ඒ නිසා ආදරණීය සහෝදරනි අපි අද සමරන්නේ නිකන් තේරුමක් නැතුව අවිගත්තු පිරිසක් ගැන හරි අපේ සමාජය තුළ සටන් කරපු පිරිසක් ගැන නෙවෙයි අපේ සමාජයට අපේ ජනතාවට නිදහස විමුක්තිය ගැන අරගල කරලා ධනවාදයේ වෙනුවට සමාජවාදයේ ගැන මුළු ජීවිත කාලේ කැප කරලා වැඩ කරලා ඒ වැඩ කරද්දී තමන්ගේ ව්‍යාපාර මර්ධනය කරනකොට ඒ මර්ධනට එරෙහිව තමන්ගේ දේශපාලන ව්‍යාපාරය ආරක්ෂා කරගැනීම සඳහා සටන් කරලා අපේ රටට පාවා දෙනකොට විදේශ හමුදා ලංකාවට එනකොට රට ඉන්දියාව හමුවේ දනගස්සනකොට ඊට එරෙහිව සටන් කරලා ඒ සටන නායකත්වය දීලා මියගේ පිරිසක් තමයි අපි අද සමාන ඕන් තමයි අන්තන අපේ රටේ සැබෑ විරුවන් අපි අදත් කොන්ද කෙලින් තියන මේ රටේ ජීවත් වෙනවා නම් අපි විශ්වාස කරනවා ඒ ජීවත් වීම සඳහා වෙච්ච අයිති අපට ලබා දීලා තින්නේ වෙන කවුරක්වත් නෙවෙයි හිල්මහේ දීපදූප අපේ සහෝදර සහෝදරයා හැමදාම විශ්වාස කරා මොකද්ද දණින් වැටේ ජීවත් වෙනට වඩා දෙපැන් සිට මේ යාම උතුම් කියලා ඒක හැමදාටම බලංගුයි ඒ නිසා අපේ ඉතිහාස පුරාම තියෙන හැම තමයි දැන් 1989 ගැන කතා කරන මහත්තුරු කතා කරන ඒගොල්ලෝ මොකද්ද කියන්නේ 1918 ගැන 1918 ලංකාවට බ්‍රිතාන්‍යෙන් ආවට පස්සේ කැපෙට්ටිපොළ මරවලා ඊට ඒක සටන් කරේ නැද්ද සටන් කරනකොට මිනිස්සු මැරුණ නැද්ද මං කල්පනා කරා සටනක් කියලා කියන්නේ තේපන් සාදයක් නෙවෙයි කියලා මිනිසුන්ගේ ජීවිතයත් එක්ක සටන තියෙන්නේ. හැබැයි බල කරාම සටන් කරන්න සටන් කරන්න සිද්ධ වුණා. 1848 කාලේ පුරංගප්පුල බිරාන් අධිරාජ්‍යන්ත ටේරව සටන් කරා. අපි දන්න මාතලේ කච්චේරිය ගිනි තිබ්බා. මාතලේ කච්චේරිය ගිනි තිබ්බා. දනුත් කතාවනේ ගිනි තිබීම ගැන. ඒක කවුරක් අක්කිනවද පුරංගප්පු මාතලේ කච්චේරිය ගිනි තිබ්බේ වැරදි කියලා. නෑද පුරංගප්පු වීරෙක් අපිට. පුරංගප්පු විතරක් නෙවෙයි අපේ රටේ අපරේට උතුම් කන්දේ සරදීලුත් සරකන වීරෙක් හැටියට. ඒ රටක් මේක. ඇයි ඒ? සරදීල්ලත නීති උතුවක්වත් තිබෙක නීති විරෝධී නීත්‍යනුකූල නැන්නේ ලයිසන් තිබුණ නැන්නේ කරන්නේ. ආ නීති විරෝධී උතුවක්වත් තිබ්බා.
උතුම් ගන්ධ හැංගිලා හිටියා. හැබැයි සුද්ධෝ යනකොට උන්ගේ වහන්න පහර දීලා නේදුන්ගේ දීපල කොල්ල කාලා සාමාන්‍යයට බෙදුවා. නිකන් ඇහිම් ගත්තොත් එහෙම ਉਹ කොල්ල කරුවෙක්. දීපල කොල්ල කාපු. ගිනියමක් පාවිච්චි කරපු කෙනෙක්. මිනිමෙරුම් කරපු කෙනෙක්. හැබැයි තාමත් ඔහුත් අපේ රටේ වීරෙක් ලෙස සැලකන තාම උතුම් ගන්ධේ නේද උතුම් ගන්ධර ගරු කරනෝ කෑගල් දිස්ත්‍රික්කේට අපි අතුලනකොට අපි දන්නෝ ඔහුගේ පිළිරුවක් පව නිර්මාණ කළා තියෙනවා. ඒ උ සමාජයක් ඇතුලේ හැබැයි 1989 තියෙන ඉතාමත් නරක තැනක තියලා තියෙනවා. ඇයි ඒ? එකට තමයි සරදියල් දැන් ජීවත් වෙන්නේ. 1918 හිටපු කට්ටියගේ ව්‍යාපාරය අද සමාජෙන් නැහැ. 48 පුරන් අප්පුලගේ ව්‍යාපාර සමාජය තුන හැබැයි ජනතා විමුක්ති කරන තාම සමාජෙත් තියෙනවා. ඒ නිසා සතුරා තාම ජනතා විමුක්ති කරන බයයි. දැන් ජනතා විමුක්ති කරන ටෙරේවොන්ට මර්ධනය වෙ ගෙන්න පුළුවන් කමක් නැහැ. දැන් ජනතා විමුක්ති කරන ටෙරේවොට වෙන ක්‍රම කරන දැක් නිසා දැන් උන් කල්පනා කරන ජනතා විමුක්ති පෙරමුණ සමාජගතනක වළක්වන්න ඕන මිනිස්සු වෙතන වළක්වන්න ඕන. ඒ සඳහා මොකද ගන්නෙ? ජනතා බියවත් ගන්න මේ ජාති කතා කියන පටන් ගන්න. ඒ නිසා අපට ඕන කම තිබ්බේ 1988 89 මන්ත්‍රයක් වගේ ජප කරන මහත්තුරුන්ට 1988 89 නිර්මාණය වෙච්ච සමාජ වටපිටාව මොකද්ද කියලා පොඩ්ඩක් කියන්න තමයි අපට ඕන කම තිබ්බේ. අපි හිතනවා ඒක තේරුම් ගත්තොත් කෙනෙකුට තේරුම් ගන්න පුළුවන් වෙයි කියලා ජනතා විමුක්ති පෙරමුණ කොතරම් සාධාරණ වැඩ කළ තියනවද කියලා. දැන් ඔබ කල්පනා කරලා බලන්නකෝ. දැන් අපි 1989 ඇතිවෙච්ච මහා විනාශයෙන් පස්සේ අපි අවුරුදු කීපයක් තිස්සේ දේශපාලන නොකර ඉඳලා 1994 අපිට යන්තම් ඉඩකඩ ලැබිච්ච පළවෙනි මොහොතේම අපි ආවා ප්‍රසිද්ධ දේශපාලනට. 1994 අපිට ප්‍රසිද්ධ දේශපාලනට යන කවුරක්වත් පාවඩ දෙන්නේ නැහැ. අපිට කවුරුත් අත්ඇල්ලුවේ නැහැ. අපිට කවුරුත් ආරාධනා කරේ නැහැ. අපි කැමැත්තෙන් ආවේ. අපි බලහත්කාරයෙන් ආවේ. බාධා කරද්දී අපි ආවේ. ඇවිල්ලා අපි දේශපාලන ස්ථානය හත්පත් කරගත්තා. එදා සිට අපි අවුරුදු 25ක් දේශපාලන කරලා තියෙනවා. ඔබ කල්පනා කරලා බලන්න. සපිය මහතුන්. ඒ අවුරුදු 25 තුල අපි ආනවා 1994 සිට ගත වෙච්ච අවුරුදු 25 තුල ජනතා විමුක්ති මට රේව ප්‍රජාතන්ත්‍රවාදයේ පිළිබඳ මොනවා හරි කියන්න තියෙනවද කාට හරි? ජනතා විමුක්ති ප්‍රජාතන්ත්‍රවාදී වැඩ කරා හරි කාට හරි පහර දුන්නා හරි මොකක් හරි කියන්න තියෙනවද? එක උදාහරණයක් අපිට කියන්න. එක උදාහරණයක්වත් නැහැ. එක උදාහරණයක්වත් නැහැ. 1994 න් පස්සේ ගෙවිච්ච අවුරුදු 25 තුල ජනතා විමුක්ති මට ඇඟිලි දක්වන්න කිසිම සලකුණක් කිසිම උදාහරණයක් කිසිම හේතුවක් කිසිම දෙයක් මේ කණ්ඩායම වලට නැහැ. නිසා තමයි ඒගොල්ලෝ 30කට හැදේවල් මත තාමත් යැපෙන්නේ. අතීතේ ජීවත් වෙන එක නිසා. ඔබ කල්පනා කරලා බලන්න. අපි අද කටයුතු කරන කොහොමද? අපි දන්න ලෝක දේශපාලන එක එක කාලවල සටන් කළේ එක එක විදිහට. කාලයක් ඉස්සරම කාලයක මිනිස්සු දුන්නෙන් ඊතලෙන් සටන් කරා. පස්සේ කාලේ කඩුවෙන් සටන් කරා. ඊට පස්සේ ආයුධෙන් සටන් කරා. අපි දන්න පොගේ කාලේ ඔය කියුබාව හිටපු ජනාධිපති කියුබාව නිප්ලේ නිර්මාතෘවරයා පිදල් කාස්ට්‍රෝ සහෝදරයා. ඔහු මේ යන්න කලින් එකවලක් කිව්වා ඔහුත් කරපු සම්බන්ධ සාකච්ඡාවකදී ඔහු කිව්වා මෙන්න මෙහෙම ඔහු කිව්වා ආයුධ වලින් සටන් කළ කාලය අතීතයට අයිති. දැන් අලුත් පරපුර සටන් කරන ලබන්නේ අදහස් වලින් කියලා. සත් දැන් අපි ජීවත් වෙන යුගය කියලා කියන්නේ මේ ආයුධ වලින් සටන් කරන කාලය නෙවෙයි. ඒක අතීතයට අයිති. දැන් සටන් කරන්න මොකක්ද? අදහස් වලින්. අපි මොකද ඒකට තමයි අද ලෝකයේ නවීන වෙලා තියෙන දිනුලා තියෙන අදහස් වලින් සටන් කරන ඕන කරන මේවලන් ගොඩක් ඇති වෙලා තියෙනවා. අන්තර්ජාලය මුහුණු පොත ට්විටර් වගේ ගොඩක් තියෙනවා. ඒ නිසා ජනමාධ්‍යල තිබිච්චර මහා බලගතු අයිතියට අභියෝගයක් වෙලා තියෙනවා. අදහස් හැමතැනම පැතිරෙන පටන් ගන්න තියෙනවා. හොඳ නරක දෙකම තියෙද්දිත් ඉඩකඩක් තියෙන නිසා අද අලුත් පරපුර අලුත් ජනතාව තරුණ පරපුර අදහස් අරගෙන සටන් දෙවිත් තියෙනවා. සපි විශ්වාස කරන එක. සපි කියනවා අපි අද සටන් කරන්නේ ධනවාදෙත් එක්ක අයුක්තියත් එක්ක සාධාරණෙත් එක්කෙන් මොකක් සඳහාද අදහස් වලින් සටන් කරනවා. අදහස් වලින් සටන් කිරීමට අපි වඩාත් කැමති. අදහස් වලින් කරන සටන අනිවාර්යයෙන්ම ජයග්‍රහණය කරන්නේ අප කියන එක අපි තා පැහැදිලිව කියන එක දිනන්න පුළුවන් අපිට විතරයි. ඇයි? සත්‍ය කතා කරන්නේ අපි, යුක්තිය කතා කරන්නේ අපි, ඇත්ත කතා කරන්නේ අපි, හදවතේ තියෙන දේ කතා කරන්නේ අපි. ඒ නිසා අදහස් වලින් සටන් කරනවා නම් නිරවුල් අදහස් තියෙන්නේ අපිට, නිවැරදි අදහස් තියෙන්නේ අපිට, හරි අදහස් තියෙන අපිට, සමාජයේ ඉස්සරහට ගෙනියන්න පුළුවන් අදහස් තියෙන අපිට, මේ සමාජයට වඩා යහපත් සමාජයක් බවට පත් කරන්න පුළුවන් අදහස් තියෙන අපිට නිසා අනිවාර්යයෙන්ම ඉතිහාසයේ ජැක් කරනු ලබන්නේ ඒ අදහස් නිසා. අදහස් වලින් කරන සටන අනිවාර්යයෙන්ම අපි ඔබ හැමදෙනාම ජැක් ගන්න කරන්න පුළුවන්. අපි ජැක් ගන්න කරන විශ්වාසය අපිට තියෙන තා පැහැදිලිවම. ඒ නිසා තමයි අදහස් වලින් සටන උන් බය වෙලා තියෙන්නේ. අද අදහස් වලින් කරන සටනට පවා අපිට බාධා එල්ල කරන පටන් ගන්න තියෙන බව අපි කවුරුත් දන්න අපිට ඒ සටන කරන් යන්න පුළුවන් කමක් නැහැ. අදරණ සහෝදරවරුනි, අපි අදහස් වලින් සටන් ගන්න ගියාට පස්සේ අපි මතවාදෙන් සටන් කරනකොට, අපි ප්‍රතිපත්ති වලින් සටන් කරනකොට සතුරා ඒකෙදි අසමත් වෙලා ඉන්නේ.
ඔවුන්ට අපිත් එක්ක සටනට එන්න තරම් ප්‍රමාණවත් ශක්තිමත් අදහස් නැහැ. නිවැරදි මතවාද නැහැ. හොඳ ප්‍රතිපත්ති නැහැ. සමගද ගන්න සතුරා පරණ විදිහට අපසරයක් පටන් ගන්නව අවලද්ද ගන්න. අපි අදහස් වලින් සටන් කරන ප්‍රතිපත්ති අරන් යනකොට දැනුම අරගෙන යනකොට ඔවුන් මොකද කරන්නේ? අවලාද අරන් යනවා අපිට උද්දෝෂ සටන් කරන්න. දැන් අපි දන්නවා පහුගිය කාලෙත් තිස්සේම ජනතා විමුක්තිනට එරෙව අවලාද ගොඩක් ගැහුවා. අපේ පක්ෂයේ වර්තමාන නායක අනුර සෞදරට එරෙව අවලාද ගොඩක් ගැහුවා. අනුර සෞදර මෙතන නැති වුණත් අනුර සෞදර මං කියන්නේ කවුරුත් දන්නවා මේ පහුගිය මාසයක් තිස්සේ මහ දෙවෙන්ත කාර්යභාරයක් කරා මේ ජනාධිපතිතුමනි මං කියන්නේ කෙනෙකුට දරා ගන්න බැරි තරමේ වෙහෙසක් ඔහු පුද්ගලික දරලා තිනවා. උදේ පාන්දර පටන් ගත්තට පස්සේ මැතිවරණ කටයුතු සාකච්ඡා සම්මන්ත්‍රණ මාධ්‍ය සාකච්ඡා රැස්වීම රැය 12 එක තමයි ඉවර කරන්නේ. එතකොට ඒ නිසා අදත් මේ තව සාකච්ඡා කීපයක් තියෙන නිසා තමයි ඉක්මනින් මේ අවස්ථාවෙන් අපිට යන්න සිද්ධ වුණේ. එතකොට අනුර සෞදරට එරෙහිව පෞගේ කාලේ විශාල අවලාද ප්‍රමාණයක් නිර්මාණය කරා. පක්ෂයට එරෙහි විශාල අවලාද ප්‍රමාණයක් නිර්මාණය කරා. ඇයි ඒ? අවලාද ගහන්න හේතුව තමයි මොකද්ද? අපේ සතුරා සතුව අපිට විරුද්ධව කියන නිවන දේවල් නැහැ. ප්‍රතිපත්ති මේ කරුණු නැහැ. ඔවුන් සතුව අපට එරෙහිව පාවිච්චි ගන්න මතවාදී විද්‍යාත්ම දෙයක් මොකක්වත් ඇත්තේ නැහැ. ඒ නිසා තමයි ඔවුන් බොරු අවලාද අපහාස අපට කරන්න පටන් ගන්න තියෙන්නේ. විවිධ වර්ගයේ අවලාද අපහාස කරා අපි කවුරුත් දන්න. ඒක එකිනෙක මතක් කරනවා කියලා අපි හිතන්නේ නැහැ. 88 ස්වාමීන් මතක් කිරීම පවා ඒ අවලාද වලට අයිති එකක් ලෙස තමයි පවතින්නේ. ඒ නිසා අපි දැකලා තියෙන මොකද්ද? අපේ විරුද්ධ වාදීන් සතුරු කණ්ඩායම් වලට අපි සමග ජනතා විමුක්ති වෙනු සමග වම සමග අදහස් වලින් සටන් කරන්න ඔවුන්ට බෑ. ඔවුන් ඒකදී අසමත් කියන එක අපි දැකලා තියෙනවා. දැන් අර ඒකදී අපි පෞගේ කාලෙ තිස්සේම අනුගමනය කරපු ක්‍රමයක් තියෙනවා. මොකද්ද? අපට අවලාද ගන්නකොට අපි හැම විටකම ඒකට උත්තර දෙන්න ගියේ නැහැ. මොකද සතුරාගේ අරමුණක් තියෙනවනේ. මොකද අරමුණ තමයි අපට අවලාද ගහද්දී ඒගොල්ලෝ අරමුණු දෙකක් බලාපොරොත්තු වෙන එකක් තමයි දේවල් නොදන්නා මිනිස්සුන්ගේ ඔළුවට වැරදි දේවල් දාලා ජනතා විමුක්ති පෙරමුණ සහ සමාජ අතර තියෙන සම්බන්ධය දුබල කරන එක. දෙවෙනි කාරණේ මොකද? දෙවෙනි කාරණේ තමයි ඒ අවලාද සටන් වලට අපි පටලගෙන අපේ මූලික අරමුණෙන් අපිව ඈත් කරන්නේ. මොකද අපි පටන් ගත්තොත් මේ අවලාද උත්තර දෙන්න මොකද තියෙන අපිට ප්‍රතිපත්ති කියන්නේ වෙන්නේ නැහැ. අපිට අපේ දේවල් කරන්න වෙන්නේ නැහැ. අපි හැමදාම ඒගොල්ලෝ අවලාදයක් ගහනවා අපි ඒකට උත්තර දෙනවා. උත්තර දීලා අත ගන්නකොටම තව එකක් ගහනවා උත්තර දෙනවා. ඒක අපිට සිද්ධ වෙන මොකද්ද? ඒගොල්ලෝ අවලාද ගහනවා අපි උත්තර දෙනවා. ඒගොල්ලෝ අවලාද ගහනවා අපි උත්තර දෙනවා. ඕක විතරක් කරන්න වෙන අපිට. ඒ නිසා අපි කල්පනා කරා ඒගොල්ලෝ ගන්න හැම අවලාදෙනම උත්තර දෙන්නේ නැහැ කියලා. අත්‍යවශ්‍ය වෙච්ච මොහොතකදී උත්තරයක් දෙනවා. හැබැයි නැත්තම් අපි අපේ වැඩේ අපි පාඩු කරන් යනවා. මොකද අපි දන්නවා එක වෙලාවක ඔය එංගලන්තේ හිටපු අගමැතිවරයෙක් වෙච්ච වින්ස්ටන් චර්චිල් මහත්තයා යුද්ධ කාලේ හිටියා. දෙවන ලෝක යුද්ධ කාලේ චර්චිල් මහත්තයා කිව්වා ඔබ ගමනක් යනකොට ඔබට මඟ දෙපුරන හැම බල්ලටම ගලකින් ගහන්න නතර වුණොත් ඔබට ගමන යන්න වෙන්නේ නැහැ කියලා. ඔබ ගමනක් යනකොට ඔබට මඟ දෙපුරන හැම බල්ලටම ගලකින් ගහන්න නතර වුණොත් ඔබට ගමන යන්න වෙන්නේ නැහැ කියලා. ඒ නිසා අපිත් ඉන්නේ ස්ථාවරේ. අපි ගමනක් යමින් ඉන්නෝ. ඒ ගමන යද්දී මගදී අපට බුරණ බල්ලෝ ඉන්නවා. ඒ බුරණ හැම බල්ලටම ගලකින් ගහන්න අපි ලෑස්ති වෙන්නේ නැහැ. අත්‍යවශ්‍ය වුණොත් ඒකට උත්තර දෙනවා. හැබැයි අපි අපේ ගමන යනවා. අපි මේ ගමන ඇවිත් ඉන්නේ මිස. ඒ ආපු ගමන තුල අපට ප්‍රතිඵලයක් තියෙනවා. ඔබ කවුරුත් දන්නවා මේ වෙනකොට ජනතා විමුක්ති පෙරමුණ විශාල දේශපාලන ව්‍යාපාරයක කොටස් කරේ බඩ පත්න පුළුවන් වෙලා තියෙනවා. අපි සමත් වෙලා තියෙන මහා දයන්ත මහජන ව්‍යාපාරයක් ගොඩනගන්න. මතන මෑත කාලේ අපි ගත්තෝ අපි දේශපාලන පක්ෂයක් ගත්තෝ දෙවැන්තම ජයග්‍රහණ ඒක. ඒ තමයි මහජන ව්‍යාපාර කදන අපි පදනමක් දාලා තියෙනවා. ඒ මහජන ව්‍යාපාරය තුළ අපි කවදාකවත් ජනතා විමුක්ති වරුණත් එක්කට වැඩ කර කියලා විශ්වාස නොකරන මට්ටමේ විශාල පිරිසක් අද වැඩ කරන පටන් ගන්න තියෙනවා. අපේ රටේ ඉන්න ඉතාමත්ම ඉහළ ගණයේ හොඳම විද්වතුන් වෘත්තිකයන් අද ජනතා විමුක්තිනත් එක්කට යහපත් සමාජයක් හදන්න වැඩ කරමින් ඉන්නවා. අපේ සමාජයේ ඉන්න විවිධ වාමාංශික කණ්ඩායම්, ප්‍රගතිශීලී කණ්ඩායම්, තරුණ කණ්ඩායම්, විවිධ සමාජ කණ්ඩායම් එහෙම කෙනාම අද විශ්වාසයක් ඇතුව ජනතා විමුක්තිනත් එකට අත්වල මඳ ගනිමින් එක මහජන ව්‍යාපාරයක සහයෝගයෙන් වැඩ කරමින් යනවා. අපි හිතන එක දේශපාලන පක්ෂයක් ලබා ගන්න පුළුවන් දෙවන්තම ජයග්‍රහණය කියලා. සතුරා උත්සාහ කරේ අපි හුදකලා කරලා තියන්න ජනතා විමුක්ති පෙරමුණ. හැබැයි අපි සමත් වුණා හුදකලා වෙන්නේ නැතුව මේ සමාජය වෙනස් කරන්න කිසියම් හෝ කැමැත්තක් තියෙන සිළු කණ්ඩායම් එකකින් එකට වැඩ කටයුතු කිරීම සඳහා වෙච්ච මධ්‍යස්ථානයක් පෙරමුණක් වේදිකාවක් හදා ගන්න. ඒ වේදිකාව අපි හදලා තිනෝ. අද ඒ වේදිකාව සමාජ ශක්තිමත්ව තිනෝ. ඒ ව්‍යාපාරය අද පළල් වෙමින් ඉස්සරහට යනවා. ඒ නිසා අපිට අපේ පැත්තෙන් ගත්තොත් අපි තන දෙය තමයි 1988 ස්වාමී කාලේ දීපිදු සහෝදරු බලාපොරොත්තු වෙච්ච ඒ අරමුණු කරගෙන සඳහා අපේ පැත්තෙන් අපිට කරන්න පුළුවන් බොහෝ දේවල් අපි මේ වෙනකොට කරමින් ඉන්නවා කියලා අපට පේනවා.
ජනතා විමුක්ති පෙරමුණ තහනම් කරපු මර්ධනය කරලා මේ බිමින් අතු ගන්න උත්සාහ කරපු ජනතා විමුක්ති පෙරමුණ නැවත ගොඩනගලා අවුරුදු 25ක් තිස්සේ දුෂ්කරතා මැද්දේ අරගෙන ඇවිල්ලා අද මහා දෙවන්ත මහජන පිළිගැනීමක් තියෙන මේ රටේ ප්‍රධාන දේශපාලන ධාරාවන් දෙකටම අභියෝග කරන දෙවන්තම පක්ෂය බවට පත් කරගන්න අපට ලැබීම අපි හිතන්නේ අපි ලබාගත්තු දෙවන්ත ජයග්‍රහණයක් කියලා. එනිසා අපට අපේ ජයග්‍රහණය පිළිබඳව සැක සංකා මතු කරගන්න ඕන කමක් නැහැ. අපට ජයග්‍රහණය පිළිබඳව විශාල විශ්වාසයක් තියෙනවා. ඔබ කවුරුත් දන්න. දැන් ඔබ කල්පනා කරලා බලන්න මේ වෙලාව අපි දේශපාලන කරන ලාව අපි ඉන්නේ කොයි ලකද? මේ වෙලාව අපි දේශපාලන කරන්නේ අපේ රට විනාශයේ අද්දරට ඇවිල්ලා තියෙන වෙලාවක. අද්දරට ඇවිල්ලා තියෙනවා. මේ රටට අපි අර අපි හදපු මහජන ව්‍යාපාරය අර වෙන විකල්පයක් නැහැ. මොකද අද අපේ රට හැම පැත්තෙම බිඳ වැටලා තියෙන්නේ. අපට අපේ රටේ කිසියම් හෝ ක්ෂේත්‍රයක් නැහැ කියන්න මෙන්න මේ පැත්ත හොඳයි කියලා කියන දියක් නැහැ. අපේ රටේ ආර්ථිකය ගත්තොත් අපි කවුරුත් දන්නෝ ආර්ථිකය තියෙන ඉතාමත්ම බරපතල කඩාවැටීමක. දෙවෙන්ත කඩාවැටීමක තියෙන්නේ. ඒ කඩාවැටීමේ ප්‍රමාණය ගැඹුර අපි හරියට තේරුම් ගත්තොත් මේ මොන කෙනෙක් එකට බය වෙන්න ඕන. බය වෙන්න ඕන තරම් මේ මහ දෙවන්ත ආර්ථික අර්බුදයක අර්බුදයක් අපේ රට උරුම කරලා තියෙනවා වසර 72ක් විශේෂයෙන් ගත්ත පෞගේ අවුරුදු 40ක 45 කාලය තුල. මේ උසාවිතික තුල. එහෙනම් අද අපි අද අධිරාජ්‍යවාදී රටවලට නැත්නම් ලෝකේ ඉන්න ප්‍රබල රටවලට ශක්තිමත් රටවලට ධන ගහන මට්ටමට පත් වෙච්ච රට බවට පත් වෙලා තියෙනවා. ඔබ දන්නවා අද අපි රටේ ගත්තොත් එහෙනම් අපේ රටේ ප්‍රධාන ප්‍රශ්න මොකක්ද? අද අපේ රටේ ආර්ථික දෙන ප්‍රධාන ප්‍රශ්න තමයි අපේ රට වත්කම් උපයන්නේ. මේ ආණ්ඩු කරපු හැම කණ්ඩායමක්ම අපේ රට වත්කම් උපයන ආර්ථිකයක් නිර්මාණය කළේ නැහැ. ඒ නිසා ඒ වෙනුවට මොකද ඇදුවේ? ඒ වෙනුවට ණයට කන ආර්ථිකයක් නිර්මාණය කළා. සයි ණය අරගෙන අරගෙන ණය ගත්තා. ණය ගත්තේ පටු අරමුණු වලට, ණය ගත්තේ තමන්ගේ ප්‍රතිරූප පුම්බ ගන්න, ණය ගත්තේ තමන්ගේ නමින් යම් දේවල් කරන්න නිසා ප්‍රතිරූප හදා ගන්න, තමන්ගේ නම ගහක දේවල් කරන්න ණය අරගෙන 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 අපි අද ණය ගුල කියලා තියෙනවා. දෙවෙන්ත ණය ගුලක ඔබ කල්පනා කරලා බලන්න ලංකාවේ ණය ප්‍රමාණය ගත්තම බාහිර ණය ප්‍රමාණයක් තියෙනවා. පහුගිය දවස්වල තිබුණා ලංකාවේ ණය ප්‍රමාණය රුපියල් ට්‍රිලියන 11ක් කියලා. කෝටි වලින් ගත්තොත් රුපියල් කෝටි 11 ලක්ෂයක ණය කන්දරාවක් අපි ඉස්සරහ තියෙනවා. මංගල සමර මහත්තයා කිව්වා පහුගිය දවසක පාර්ලිමේන්තුවේදී 2020 වසරේ ලංකාවේ ණය පොලි වාරිකේ වැඩිම ප්‍රමාණයෙන් එක 2020 අවුරුද්ද ලැබන අවුරුද්දේ ලංකාවේ ණය පොලි වාරිකය රුපියල් ට්‍රිලියන 1ක්. ඒ කියන්නේ රුපියල් කෝටි ලක්ෂයක් රුපියල් කෝටි ලක්ෂයක ණය පොලි වාරිකයක් ලැබෙන අවස්ථාවේ මේ රට ගෙවන්න ඕන. ගෙවන්න පුළුවන්ද? ගෙවන්න බෑ. ඒතරම් රාජ්‍ය ආදායමක් අපිට නැහැ. සර් රාජ්‍ය ආදායම ඉක්මවා ගියපු දෙවෙන්ත ණය පොලි වාරිකයක හිරකරු බවට පත් කරලා තියෙනවා අපි. ඒ හිරකඳුරෙන් තාම දාසලා නැහැ. තාමත් අපි ඉන්නේ ඒකේ. අද කල්පනා කරමු අද අපේ රටේ කුමන ව්‍යාපාර කුමන ඉදිකිරීමක් කරත් ඒක කරන්න බැරිලා තියෙනවා චීනෙන් ණය ගත්තේ නැත්තම්. කුමන ඉදිකිරීමක් කරත් ඒක කරන්න බැරිලා තියෙනවා චීන කම්පැනිකට කොන්ත්‍රාත් දුන්නේ නැත්තම්. චීනෙන් ණය ගන්නවා චීන කම්පැනිට කොන්ත්‍රාත් දෙනවා. දැන් වෙලා තියෙන එක නිසානේ අපි ගත්තොත් දැන් අපේ රටේ සිදුවෙන ඉදිකිරීම ඔක්කොම ගත්තොත් එහෙම කරන්නේ කවුද? චීන ණය වලින් චීන කම්පැනි. පෞගි දවසක පෞගි 7 වෙනිදා මම හම්බන්තොට දිස්ත්‍රික්කයේ හිටියේ අපේ රැසීමත් විශ්සා. මම බදුල්ලේ පැත්තේ ඉඳලා හම්බන්තොට එනකොට ඒ පැත්තෙන් එනකොට දක්ෂිණ අධිවේගී මාර්ගයේ පොඩි කැලලක් විවෘත කරලා. ඔබ දන්නවා දක්ෂිණ අධිවේගී මාර්ගය හදන්න පටන් ගත්තා. ඒක මුලින් හදලා ගාල්ලට ඉවර කරා. පස්සේ මාතර දක්වා දික් කරා. දැන් මාතර සිට හම්බන්තොට දක්වා හම්බන්තොට වරාය දක්වා දික් කරන්න වැඩ කරමින් යනවා. චීනෙන් ණය අරගෙන තමයි කරන්නේ. දැන් මේ පාර හදලා ඉවර නැහැ. හදලා ඉවර නැහැ. තැන් තැන් වල තමයි පස් පුරමින් යන්නේ. හැබැයි දැන් මෛත්‍රීපාල මහත්තයා තමන්ගේ ජනාධිපති දුර කාලේ නිමා කරලා යන්න ලෑස්ති. මට එතුමට ආසාවක් ඇති වෙලා තියෙනවා යන්න කලින් මේක චූටි කැල්ලක් හරි විවෘත කරලා යන්න. ඉතින් පාර විවෘත කරන වෙනුවට පාරේ පොඩි කැල්ලක් ඉවර කරලා ඒ කියන්නේ හම්මන්ත්‍රසිර සූර්ය දක්වා පොඩි කැල්ලක් හදලා ඉවර කරලා ඒක විවෘත කරලා පෞගේ හත් වෙන්න. ඒ විවෘතක දවසෙන් මං ආවේ. එනකොට විවෘත කිරීම උස්සේ අවසන් වෙලා තියෙනවා ගහපු කොඩි තමයි පාරේ තිබ්බා. පාරද කරමු කොඩි ගහලා තිබ්බා. පතාක. ඒ පතාක වල අකුරු තිබුණා. මොනවද අකුරු? චීන අකුරු. අපිට කියවන්න තේරෙන්නේ ඉංග්‍රීසිත් නැහැ සිංහලත් නැහැ තනික චීන අකුරෙන් ගහපු පතාක තියෙනවා. අපි දන්නේ නැහැ මොකක්ද තියෙන්නේ. අපිට මැරලා දිනව දන්නෙත් නැහැ. අපේ නයිටික ඉක්මට ගෙවව පියව කියලා දිනව දන්නෙත් නැහැ. චීනෙන් තමයි තිබුණේ ඒක. නේද අපේ රටේ තත්ත්වය. පාර අපේ. ණය ගන්නෙ අපි. පාරයිති අපට තියෙන. හැබැයි උත්සවයේදී ජාති කුඩිය තිබුණේ නැහැ. සිංහලෙන් මොකක්වත් තිබුණේ නැහැ. ওই සිංහල ගැන කතා කරන මහත්තුන්ට ඒක මතකත් නැහැ. චීන භාෂාවෙන් කුඩිය ගහලා තියෙනවා. එතකොට මොකද මේ රට වෙලා තියෙන්නේ? ඔබ කල්පනා කරලා බලන්න අපේ රටේ තත්ත්වය මොකක්ද කියලා. මේකට මෙහෙම යන්න දෙන්න පුළුවන්ද? අපි මේ අපි අර මොකද්ද අතීත කාමී ඉන්න ඕන වෙයි
අතීතයේ හොඳයිම කියලා වර්ණනා කරනවා නෙවත අපි නිකන් සාමාන්‍ය හිතුවොත් එහෙම අපේ රට මේ කණ්ඩායම විසින් වට පුතන ඉතා බරපතලයි අපි දන්නවා අතීතයේ එක්තරා කාලයක අපේ රටවල් සමත් වුණා ඒවැ ඇති නැති පරතරය තිබ්බා මර්ධන පීඩාව තිබ්බා මේ තියෙන අස්සෙත් ගත්තොත් අපේ රටවලට පුළුවන් වුණා දෙපයින් නැගිටින්න අපි දන්නවා අපේ රටේ ඉතිහාස තුල අපේ රටේ ඉතිහාසයේ දෙවැන්ත මහා මහා නිර්මාණ කරපු රටක් අපිට මහා දෙවැන්ත වැව් පද්ධතියක් තියෙනවා දෙවැන්ත වැව් පද්ධතිය වැව් 40000ක් විතර තිබ්බා දෙවැන්ත වැව් ඒවා පුංචි ටැංකි නෙවෙයි මහා වැව් සාගර වගේ මහා වැව් මහා දාගැප් ඉද කරලා තියෙනවා මහා වාරි පද්ධතියක් අපට තියෙනවා මහා නිර්මාණ අපට තියෙනවා අපි කල්පනා කරොත් එහෙම ඒ කාලේ ඒ නිර්මාණ කලේ ඒ මහා වැව් දාගැප් ඉදි කලේ කාගෙන් ණය අරගෙනද ඒ කාලේ චීනෙන් ණය ගත්තද අපි ගත්තේ නැහැ අපි ඒක ලෝක බැංකුවෙන් ණය ගත්තද ගත්තේ නැහැ ඒ කාලේ ජපානෙන් ණය ගත්තද ගත්තේ නැහැ අපේ වත්කම් වලින් අපේ දැනුමෙන් ඒ වැඩේ කරා ඒ නිසා අපි ඒව හදන්න කොහෙන්වත් ණය ගත්තේත් නැහැ ඒව හදන්න කිසි කම්පැනික් පිටරටින් ආවෙත් නැහැ අපි අවුත් අපි මේ මහා නිර්මාණ කරපු කම්පැනි මොකද්ද කියලා චීන කම්පැනියවද ආවෙ නැහැ කොරියන් කම්පැනික් කවද ආවෙ නැහැ මේ රටේ දැනුමෙන් කරා ඒ නිසා අපේ රටේ සම්පත් වලින් අපේ රටේ දැනුමෙන් මහා නිර්මාණ කරපු රටක් අද පාරේ කාපට් දාන්න බෑ චීනුගේ ණයගත්තේ නැත්තම් පාරේ කාපට් දාන්න බෑ චීන කම්පැනික් ආවෙ නැත්තම් කොන්ත්‍රාත් ගන්න එතන මේක වටලා තියෙනවා ඒ නිසා මේ කරපු අවමානය මේ බිඳ වැටිල්ල ගත්තොත් සරල නැහැ අවුරුදු 71ක් තිස්සේ විශේෂයෙන් පෞගේ අවුරුදු 40ක් තිස්සේ අදත් ඒගොල්ලෝ ඒ පාරේ ගමන් කරමින් ඉන්නේ ලංකාව අපේ රටට වෙනස් මාවතක යනවරන්න වෙන උත්තරයක් මොකක්වත් නැහැ ආර්ථික විනාශකට අමතරව අපේ රටේ සමාජ ජීවිත විනාශ කරලා තියෙනවා අද ඉතාමත්ම අප්‍රසන්න සමාජ ජීවිතයක් අපට මතු කරලා තියෙනවා අද අපේ සමාජය ඇතුළ ගත්තොත් හැමතැනම අපි දකින වංචා දූෂණ වැඩි වෙලා හොරගම් වැඩි වෙලා ස්ත්‍රී දූෂණ වැඩි වෙලා මංකොල්ලකම් වැඩි වෙලා හැමතැනම අපට පේන අහන්න ලැබෙන මොකද්ද නරක දේවල් තමයි මේ පැත්තෙන් පාතාලිස් සුසුම මේ පැත්තෙන් කුඩු ව්‍යාපාර ඉස්සරට ඇවිල්ලා පුංචි ළමයි මත්ද්‍රව්‍ය පාවිච්චි කරනවා ජනප්‍රිය පාසල් ගාව මත්ද්‍රව්‍ය විකුණනවා මිනිස්සු දරුවන්ට මත්ද්‍රව්‍ය විකුණනවා අපේ රටේ ඒ නිසා අපේ රට කියලා කියන්නේ දරුවන්ටත් මත්ද්‍රව්‍ය විකුණන මිනිස්සු වෙන රටකට මේ රටපත් කරලා තියෙනවා පත් වෙලා තියෙනවා එහෙම රටක ඇස්කන් පියාගෙන ඊට ඉරව සටන් නොකර ජීවත් වෙන්න පුළුවන්ද කිසියම් අරගලයක් නොකර ජීවත් වෙන්න බෑ අපිට ඒ රට එතනපත් කරපු කඳවුරු වල දේශපාලන අනුමත කරන්න පුළුවන් ද අනුමත කරන්න බැහැ නිසා අපිට කාර්යභාරයක් තියෙන මොකද්ද මේ රට මේ විනාශයෙන් මුදා ගන්න ඕන අනිවාර්යෙන් ඒ විනාශයෙන් මුදා ගැනීම සඳහා අපිට ලොකු සටනක් තියෙනවා අපි හිතන්නේ සටනේ අපි ලොකු දුරක් ආවා කියලා අන්නේ සටනේ තමයි අපිට මඟ පෙන්වන්න ඕනකම තියෙන්නේ අපි අද මේ ජනාධිපතිවරණේ අපිට ලකුණක් තියෙනවා මාලිමා මාලිමා අපි ඇත්ත මාලිමා මොකද්ද ඇත්ත මාලිමා තමයි අපට මග පෙන්නලා 1971 දීත් 1989 දීපදු සහෝදරු තමයි අපේ ජීවිතයේ අපට මග කියන ඇත්ත මාලිමාව වෙන්නේ. ඒ මාලිමාව සංකේතනම අපි ගෙනත් තින්නේ අපේ මැතිවරණ ව්‍යාපාරට. ඒ නිසා ඕන් මාලිමාව බාටපත් කරගෙන අපට දේශපාලන ගමනක් යන්න තියෙනවා. ඇයි? අපිට මේ දේශපාලනේ ජයග්‍රහණය කරන්න ඕන කරන දේවල් ගන්න තියෙන තැන එතන. එතන දැනුම් ගබඩාවක්. එතන විශ්වාසය පිළිබඳව විශාල ශක්තියක් තියෙන තැනක්. එතන අපේ ධෛර්ය අපට ඕන නම් අපට ආත්ම විශ්වාසය ඕන නම් අපට සටන් කමිත් ඕන නම් අපට හොයාගන්න පුළුවන් එකම තැන මොකද්ද 1988 මේ අරගලේ දීපුදු සහෝදරන්ගේ දීපදීම ඔබ කල්පනා කරලා බලන්න අද මේ රටට ආදර කරන මිනිස්සු ඕන ලංකාවේ පහුගිය කාලේ මොකද කරලා තියෙන්නේ ලංකාවේ පහුගිය කාලේ රටට ආදර කරන මිනිස්සු වෙනුවට මිනිස්සුන්ට ආදර කරන මිනිස්සු වෙනුවට හදලා තියෙනවා තමන්ට ආදර කරන මිනිස්සු සමහරු තමන්ටත් ආදරේ නැහැ ඒසයි තාම ආත්මార్థකාමී තමන්ට විතරක් ආදරය කරන තමන්ගේ දරුවන්ට විතරක් ආදරය කරන ඊටමත් මාර්ථකාමී සමාජයක් අපේ රට නිර්මාණය කරලා තියෙනවා. ඒක වෙනස් කරන්න ඕන වෙනස් කරනනම් ආදර්ශ කොහෙන්ද ගන්න පුළුවන් කම තියෙන්නේ. ඒක වෙනස් කරනනම් ආදර්ශ ගන්න පුළුවන් එකම තැන තමයි 1988 අපේ ගිහි ගියපු සෞදුරුන්න ඉල්මා සමරුව තමයි ඒ සඳහා ආදර්ශ ගන්න මේක තමයි මොකද ඒ අය දීපිදුවේ තමන් වෙනුවෙන් නෙවෙයි අනුන් වෙනුවෙන්. තමන්ට කිසිවක් බලාපොරොත්තු වෙන්නේ නැතුව තමන්ගේ හැමදේම කැප කරලා අධ්‍යාපනයේ රැකියා හැම කැප කරලා පොදු සමාජයේ යහපත වෙනුවෙන් සමාජ විමුක්ති වෙනුවෙන් ඔබට අපට දරුවන්ට හිතක් හැදීම වෙනුවෙන් ඔවුන්ගේ ජීවිතයේ එදා පූජා කරා. ඒ නිසා අපට ආත්මార్థකාමෙන් තොර සමාජයක් හදන්න ඕන නම් ආත්මార్థකාමෙන් තොර මිනිස්සු කියන්නේ කවුද කියලා පෙන්වන්න ඕන නම් එහෙම පෙන්වන්න පුළුවන් එක තැනයි තියෙන්නේ ඒක තමයි අප්‍රේල් සමරුවත් ඉල්මාවිල් සමරුවත් ඒ දෙකේ තුර තමයි එවැනි අය ජීවත් වෙන්නේ. ඒ නිසා අපට මේ සමරුව කරක් වැඩගත් වෙනවා. මොකක් සඳහාද? මිනිස්සු කොහොමද මනුෂ්‍යත්වයෙන් වැඩ කරන්න ඕනේ කියලා කල්පනා කරපන්. අපේ මියගේ හැම සහෝදරයෙක්ටම හදවතේ සුන්දර ප්‍රාර්ථනාවක් තිබ්බා. මොකද ඒක තමයි අපේ රටේ ජනතාව වඩා යහපත් සමාජ රටක යහපත් සමාජයක hina වෙලා ජීවත් වෙනව දකින්න ඕනයි කියන ඒ සුන්දර හිණේ තිබුණා.
අපි දරුවෝ ඉතමත් ලස්සනට මල් කැකුළු වගේ දෝපැන ඇවිදලා ලස්සන ජීවිතයක් කළා හේනයක් තිබ්බා අපේ රට සමාජවාදී සමාජයක් තුළ යහතින් හොඳින් ජීවත් පවතින දකින හේනයක් උන්ට තිබ්බා සමාජවාදී ගැන හේනයක් උන්ට තිබ්බා ඒ හේන වෙනුන් උන් සටන් කළා ඒ හේන වෙනුන් උන් හැමදේම කැප කරා අවසානයේ උන් ඒ සඳහා තමගේ ජීවිතත් කැප කරා ඒ නිසා පොදු අරමුණක් වෙනුවෙන් පෞද්ගලික කරමුණ නෙවෙයි පොදු අරමුණක් වෙනුවෙන් තමන්ට කිසිවක් නොලැබෙන අරමුණක් වෙනුවෙන් අනුන් වෙනුවෙන් සමාජයක් වෙනුවෙන් බොහෝ දේවල් කැප කරන්න පුළුවන් අවසානයේදී මිල කරන්න බැරි තමන්ට එකවරක් විතරක් ලැබෙන ජීවිතය පවා කැප කරන්න පුළුවන් ය කියන පණිවිඩය අපට කියා දුන්නේ ඉල්මා සමරු ඉල්මා විරු එස අපට ඉල්මා සමරු ගොඩක් වැදගත් වෙනවා ඒ නිසා සහෝදරුනි අපිට මේ අවස්ථාව අපිට අත්‍යවශ්‍ය මොකද්ද අපට තියෙන විශාල කාර්යභාරයක් පැවරලා එක තමයි මේ සමාජය වෙනස් කරන්න දුන්නේ මේ සමාජ වෙනස් කිරීම තමයිච්ච ගමනේ අපි දිගු දුරක් ඇවිත් තියෙන. අපි හිතන අපිට ජයග්‍රහණේ ආලෝකයේ පේනතෙක් මාන තියෙන කියලා අපි හිතන. පෞගේ කාලේ අපි කරපු දේශපාලන කටයුතු වල සාර්ථකත්වය පෞගේ කාලේ අපිට උදව්වට ආපු විශාල ජනකායේ සහයෝගය දත්තම අපි හිතනවා අපිට අපේ අරමුණ කරා යන්න හොඳ සමාජයක් හදන අරමුණ කරා යන ගමනේ අපේ ඉලක්කය අපේ ඒ ජයග්‍රහයි සලකුණේ ආලෝකේ අපිට පේන තියෙන කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා විශ්වාස සහිතව අපි එතනට යන්න ඕනේ. හැබැයි අපි දන්නවා ඒක ලේසින් අත්පත් කරගන්න බෑ. අපට ඒ සඳහා මේ පවතින සමාජයේ තියෙන සියලුම අගතිගාමි දේවල් එක්ක සටන් කරන සිද්ධලා තියෙනවා. ආත්මార్థකාමීත්වය අපට ඒකට බාධා කරනවා. අනුන් තමන්ගේ වැඩ බලන් හිටපන් කියන එක අපට ඒකට බාධා කරනවා. ඊට පස්සේ මිනිසුන් තුල තියෙන බිය ඒකට බලපානවා. මේ අපි ගත්ත මේ වෙලාව ගත්තම තියෙන්නේ මේ ඡන්ද කරන්නේ මොකෙන්ද මේ ඡන්ද කරන්නේ බයවත් දලා මේ ඡන්ද කරන්නේත් බයවත් දලා දෙපැත්තකින් බයවත් දෙනවා ඒ නිසා හතර පැත්තෙන් බයවත් දලා බය කරලා තමයි ඡන්ද ගන්න උත්සාහ කරන නිසා බයටපත් කිරීම හරහා සමාජයේ අක්‍රීය කරලා උත්සාහ කරන නිසා සම් බය නැති සමාජයක් අපට ඕන අනිත් පැතෙන් ගත්තොත් එහෙම සමාජය තුළ තියෙන ඊටාත්ම ගතානුගතික දේවල් විශ්වාසයක් විශ්වාස කරන්න නැති දේවල් වාසි පිටිපස්සේ අනේක ආත්මార్థකාමීත්වය පෞද්ගලික වාසි පිටිපස්සේ යන වගේ අපේ සමාජය තුළ තියෙන්න ඕන නැති මිනිසා තුළ තියෙන්න ඕන නැති දුගතින් ගොඩක් අපේ සමාජය තුල තියෙනවා. ඒව පරද්දමින් අපට යන සිද්ධලා තියෙන. ඒ නිසා ආත්මార్థකමට එරෙහිව පරාර්ථකාමීත්වය ඕන. සටන්කාමීත්වය ඕන. අපිට ඕනේ නිවට මිනිස්සු නෙවෙයි. ඒ නිවටකමට එරෙහිව අපිට ඕනකම තියෙනවා දෙපෙන් නැගෙන මිනිස්සු. අපි යටත් වෙන්න ඕනේ නැහැ කාටවත්. අපි දෙපෙන් නැගෙසින්න ඕනකම තියෙනවා. අධිරාජ්‍යවාදීන්ට අපරට පාවා දෙනවා නම් අපි සම්පත් විකුණන නම් අපි ඒක නතර කරන්න ඕනකම තියෙනවා. ඒ නිසා අපිට මේ වෙලාවේ අපි විශ්වාස කරනවා දෙවන්ත කාර්යභාරයක් තියෙනවා. සියල්ලට තියෙන මොකද්ද? අපිට මිනිස්සු එකතු කරන්න ඕන. අපි දන්නවා මෙවැනි මහජන ව්‍යාපාරයක් දිනන්නේ මොකෙන්ද? දිනන්නේ අදහස් සහ ඒ අදහස් එකතු කරගත්ත මිනිස්සුන්ගෙන්. අදහස් කියන්නේ ඉතාමත් ශක්තිමත් දෙයක්. මාක්ස් කියන කලාක මොකද්ද? අදහස් මිනිස්සුන්ගලුවට ගිහිල්ලා ඒක සමාජ බලයක් බවට පත් වුණාට පස්සේ ඒක පරද්දන කාටවත් බෑ කියලා. ඒ නිසා මේ හොඳ අදහස් සමාජයක් වෙනස් කරන අදහස් අපි සටන් වදින අදහස් ප්‍රතිපත්ති වැඩි දිනෙක ගියේ හිත ඇතුළට යන්න ඕන වැඩි දිනෙක ගහණය කර ගන්න නිසා අපේ සමාජයේ බහුතරයක් වෙතට අපේ නිවැරදි අදහස් ගෙන යාමේ වගකීම අපට තියෙනවා. ඒක කරන්න වෙලා තියෙන අපිට මොකක් එක්කද? ඒක කරන්න වෙලා තියෙන අපිට මහා දෙවන්ත ජනමාධ්‍යයකට බාධා කරද්දී අපේ රටේ අධිපති මතවාදයකට බාධා කරද්දී අපේ රටේ ප්‍රාග්ධන හිමිකාරීත්වයකට බාධා කරද්දී අපේ රටේ අධ්‍යාපනයේ මොන්ටිසෝරි සිටේකට බාධා කරද්දී අපේ රටේ අධ්‍යාපනය ජනමාධ්‍ය අධිපති මතවාද සියල්ලම වැරදි මිනිහෙක් හදන්න කටයුතු කරමින් ඉඳද්දී ඊට හේව අපිට උඩුගම් බලා පින්නීමේ කාර්යයක් තියෙනවා. ඒකට මිසුණු ධෛර්යය වුණා. ඒකට ආත්ම විශ්වාසය වුණා. ඒකට කැපවීම වුණා. ඒකට ශක්තිය ධෛර්යය වුණා. ඒ සියල්ල අපට ගන්නවා නම් ඒ සියල්ල අපට ඉගෙන ගන්න පුළුවන් තැන තමයි ඉල්මා විරුසමරුවේ අපේ දියුදු සහෝදරුන්ගේ ආදර්ශයේ උන්ගේ ජීවිතය. නිසා එවැනි අයගේ ජීවිතලින් අපි යමක් ඉගෙනගෙන මේ සමාජය වෙනස් කිරීම සඳහා වෙච්ච අපි මේකන අරගලය අවසන් ජයග්‍රහණ දක්වාගෙන යාමට අපි කවුරුත් මැදිහත් වෙලා කල්පනා කරනවා. නිසා අපිට ඔබේ කාලය ගොඩක් ගන්න බලාපොරොත්තු වෙන්නේ. නිසා අපි ඔබෙන් සමු ගන්න උත්සාහ කරනවා. මේ සමු ගන්න මොකක් සඳහාද? මෙන්න මේ තිස්සන ඉල්මා විරු සමරුවේදී අපි තිස්සන ඉල්මා විරු සමරුව අභියස ඉන්නේ අපේ ව්‍යාපාරය පරාජිත ව්‍යාපාරයක් හැටියට නෙවෙයි වැටිච්ච ව්‍යාපාරයක් හැටියට නෙවෙයි අපි ජයග්‍රහණ කරන්න පුළුවන් ව්‍යාපාරයක් හැටියට ජයග්‍රහණී මානසිකත්වය සහිත ව්‍යාපාරයක් හැටියට හිතවතුන් ආධාරකරුවන් මිතුරන් විශාල ප්‍රමාණයක් එකතු කරගත්තු මිතුරන් පිරිවරාගත් ව්‍යාපාරයක් හැටියට අපිට අපේ අරමුණ කරා යන්න
සියලු මාවත් විවෘත වෙච්ච තත්ත්වය තුළ තමයි අපි අද ඉල්මාවිට සමරන්. අපි ධනේශ්වර ක්‍රමයේ බිඳ වැටලා තියෙනවා. අද ධනවාදී අසාර්ථකයි, ධනවාදී අසමත්, ධනවාදීට මේ සමාජයේ අංගලක්වත් ඉස්සරගෙන යන්න පුළුවන් කමක් නැහැ. ධනවාදී අද මලකුණක් බවට පත් වෙලා තියෙනවා, දුක දමන මලකුණක් බවට පත් වෙලා තියෙනවා. ධනවාදී රකින පක්ෂ දුර්වලයි, කැඩිලා බිඳිලා දුබල වෙලා. නායකයෝ නැහැ පක්ෂවලට. අද ධනපති පක්ෂ නායකයෝ ඉන්නවද? දැවැන්ත නායකයෝ, ශක්තිමත් නායකයෝ, දැනුම තියෙන නායකයෝ, අනුවස් සහිත නායකයෝ නැහැ. අද අද ඉන්නේ විහිළුකාරයෝ බවට පත් වෙලා තියෙන්නේ අද ධනපති නායකයෝ. අද ධනපති ක්‍රමයට ධනවාදයට ධනවාදයට සමාජයට නායකත්වයක් දෙන්න බෑ. ධනවාදයට නායකත්වයක් ඇත්තෙත් නැහැ. ඒ නිසා අද අපේ සමාජයේ හොඳම දේවල් දැනුම දැනුම තියෙන හොඳම අය, කලා ක්ෂේත්‍රයේ හොඳම අය, අධ්‍යාපන ක්ෂේත්‍රයේ හොඳම අය, සමාජයේ තියෙන හොඳම පිරිස අපි ගත්තොත් සමාජයේ සාරය, සමාජයේ ක්‍රීම් එක, සමාජයේ සාරය එකතු කර ගැනීමට සමත් වෙච්ච එකම ව්‍යාපාරය බවට අපේ ව්‍යාපාර පත්‍රය තියෙනවා. ඒ නිසා අපි කියන්නේ අද සමාජයක් හදනවා නම් ඒ සඳහා වෙච්ච හොඳම දේවල් එකතුලා තියෙන මේ ව්‍යාපාර තුල දැන් අපිට තියෙන මේ ව්‍යාපාරය ජයග්‍රහණ කර ගැනීමන නිසා පහුගිය කාලයක් තිස්සේ අපි සහෝදරු අපි මේ පක්ෂය ඉස්සරහගෙන ආවා. මේ පක්ෂය ගෙනාවු පෞගේ අවුරුදු 25 කාලය තුළ අපි මුණ දීපු ජයග්‍රහණ පරාජයන් පසුපසින් ගොඩක් තිබ්බා. ඒ හැම එකෙදීම පක්ෂය ජයග්‍රහණ කරගෙන යන ඔබ අපිත් එක්ක අත්ල් වැඳගත්තා. ඒකට හිටියා. අපි විශ්වාස කරනවා මේ මොහොතේ අපි අදිෂ්ඨාන සාගතව ඉදිරි කාලය තුළදී ජනාධිපතිවරණක් අපට එනවා. ජනාධිපතිනි ප්‍රතිඵලයක් ගන්න ඕන. ජනාධිපතිනි ජයග්‍රහණක් අපි ගන්න ඕන. ඒ ජනාධිපතිනි ප්‍රතිඵලෙ කුමක් වත් අපි අපි හදන මහජන ව්‍යාපාරය ශක්තිමත් කරලා ඒක දෙවන්ත මහජන ව්‍යාපාරයක් බවට පත් කරලා මේ සමාජය වෙනස් කිරීමේ සටන ජයග්‍රහණය ලෙස නිමා කරන්න ඕන කම තියෙනවා. ඒ වෙනුවෙන් අපි හැමදෙනාම වැඩ කළ යුතු තියෙනවා. ඉතින් ඒ නිසා ඒ සඳහා ඔබ හැමදෙනාටම ආරාධනා කරමින් පුරුදු පරිදිම අපි හැමදාම මෙල්මා විසු සමරුව අප්‍රේ සමරුව අවසන් කරේ කවියක් කියලා සමන් කල්පනා කරා කවියකින් මේක අවසන් කරමු කියලා. ඒත් මම පොඩි වෙනසක් කරන කල්පනා කරා. අපි හැමදාම තෝරගත්තේ අවසන් කරනකොට 1971 හරි 89 හරි හිරගෙවල් ඇතුලේ අපේ සහෝදරයෙක් ලියපු කවියක්. හැමදාම මේ කවිය කියලා සමන් කල්පනා කරා ඊට වෙනස් කවියක් කියමු කියලා. අපේ රටේ හිටපු අපි හිටපු ඉන්න බොහොම දක්ෂ කවියෙක් වෙච්ච රත්නශ්‍රී විජේසිංහ කිවියා ලියපු කවි පන්තියක් තිබ්බ එරබුදු කියලා. ඒ කවි පන්තියේ අවසන් කවියෙන් ඔබට සුපතන් මම කල්පනා කරා. ඒ කවිය තියෙන මෙන්න මෙහෙම. ඉතින් යහළුවනි මල් පිපුණොත් ගසක සැකක් නැතිය ඵලයක් හටගනු නිසක සිතින් අත නෑර මල්වල මුදු මෙලක වරෙව් පරාගණයට රොද බැඳ හනික කියලා. අපි කවුරුත් දන්නවා දහක මල් පිපුණොත් අනිවාර්යයෙන්ම ඒවා ගෙඩි බවට පත් වෙනවා, ඵල දරනවා. හැබැයි ඵල දරන්න බෑ මොකක් නැත්තන්ද? ඒ මල් පරාගණය කලේ නැත්තම්. පරාගණය කළොත් නිකම් නෙවෙයි, ඒ මල්වල ගුණ සුවඳ සමග පරාගණය කරොත් අපට ඉතාමත් හොඳ ඵල ලබා ගන්න පුළුවන්කම තියෙනවා. දැන් අපි දකින්නේ මොකද්ද? අපේ දීපිදු සහෝදරවරු, රෝණ විජිත සහෝදරයා, උපතිස්ස ගමනක සහෝදරයා, අපේ සහෝදර නිර්මාණය කරපු ඒ මහා දෙවන්ත දේශපාලන වෘක්ෂයේ මල් පිපිලා තියෙනවා. මල් ගොඩක් පිපිලා තියෙනවා. ඒ පිපිච්ච මල් ඔක්කොම අනිවාර්යයෙන්ම ඵල දරනවා කියලා අපිට විශ්වාසයක් තියෙනවා. ඒ ඵල දරීම සඳහා ඒ මල්වල තිබිච්ච එදා අපිට අපට හිමිච්ච මල්ල තිබිච්ච ගුණ සුවඳ සියල්ල එකතු කරගෙන ඒ මල් පරාගණය කිරීමේ වකීම අපට තියෙන නිසා අපි කවුරුත් එකතු වෙලා ඒ මල් ටික පරාගණය කරන්න දායක වුණොත්, ඒ සඳහා රොද බැන්දොත්, හනික රොද බැන්දොත් අපි හිතනවා ජයග්‍රහණය අපේ අතේ. නිසා නැවතත් අපි ඒ කවිය කියමු කියලා අවසන් කරමු. මොකද්ද? ඉතින් යහළුවනි මල් පිපුණොත් ගසක සැකක් නැතේ ඵලයක් හටගනු නිසක සිතින් අත නෑර මල්වල මුදුමලක වරෙව් පරාගණයට රොද බැඳ හනික. ඔව්, අපි කවුරුත් එකතු වෙමු, කවුරුත් සංවිධානය වෙමු, කවුරුත් එකතු වෙලා 1965 සිට නිර්මාණය කරපු මේ පක්ෂේ නිර්මාණ කරලා අපෙන් සමුගත්තු පක්ෂයෙන් දී දීපු අපේ ආදරණීය සහෝදර සහෝදරියන් වෙනුවෙන් ඔවුන්ගේ හදවතේ තිබිච්ච උස් ප්‍රාර්ථනා ඉටු කරන නිසා අපි හැමදෙනාම අවංකව කැප වෙලා අදිස්ථානින් ධෛර්යෙන් වැඩ කරන ලෑස්ති මේ සමාජ වෙනස් කරලා, මේ කාලකන්‍නි සමාජ වෙනස් කරලා වඩා යහපත් සමාජයක් නිර්මාණය කරන දා අපට පුළුවන් උපරිම ශක්තියෙන් අපි සටන් වදිනවා කියන සහතිකය ලබා දෙමින් ඒ සඳහා අපි හැමෝම සටන් වදිමු කියන ඉල්ලීම කරමින් අපි අපේ සාකච්ඡාව අවසන් කරනවා. ඉල්මා විරුසමරුන්ගේ නාමය සදාකල් දිනේවා. ජනතා විමුක්ති මුන්ට ජය වේවා. ඔබ හැම දිනකටම ජය වේවා. බොහොම ස්තුතියි.